පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම ලංකා ගාඩන් YouTube නාලිකාව වෙත මද විරාමයකින් අනතුරුව තමයි අපි අද මුණ ගැහෙන්නේ. හොඳ දවස්වල ඇත්තටම මේ මගේ යාළුවන්ට විශ් කරන්නත් බැරුණා සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ඔයගොල්ලන්ට මම ප්‍රාර්ථනා කරනවා මේ ලැබුවා වූ නව අවුරුද්ද. ඉතින් ඒත් එක්කම මම අදහස් කරා අද වීඩියෝ එකක් ගේන්න ඕනේ කියලා ඔයගොල්ලන්ට. ඉතින් මේ මම මුල්ම කාලේ හදපු පොල් පැලයක් මේ තියෙන්නේ. ඔයගොල්ලෝ බලන්න ටිකක් වයසයි මේ පැලේට අතු බේරෙන්න දැන් හොඳ වයසේ තියෙන්නේ. ඔයගොල්ලන්ට පෙන්වන්නේ මේක විශේෂ අවස්ථාවක්. දැන් මේ පොල් ගෙඩිය ඇතුලේ මදේ කිසිම දෙයක් නෑ. මේ ගහට ඕන කරන පෝෂණය මොකුත් නෑ. මොකද මේක ඊටවලා තියෙන වෙනස් ඉරියව්වකට හින්දා මේ ගෙඩිය දැන් ගැලවෙන්න සූදානම් තත්ත්වයේ තියෙන්නේ. මේක බොහොම දි รา පත් වෙලා තියෙන මේ ගෙඩිය මුල. ඉතින් අර අනිත් හැඩයට හදපු එකක් නම් ඕගොල්ලොන්ට මේක රැක ගන්න පුළුවන්. නමුත් දැන් මේක මේ විදිහට පැත්තට ගෙඩිය තියෙනකොට මේකේ අයින් කරලා අපිට ඉදිරි කටයුතු කරගෙන යන්න පුළුවන්. මම ඕගොල්ලොන්ට පෙන්නන්නම් මේ වගේ අයින් කරගත්තාම කොහොමද අපිට පැලයක් නඩත්තු කරගන්න පුළුවන් කියලා. බලන්න මේ ගෙඩිය මේ තියෙන්නේ හිස් ගෙඩියක්. ඉතින් මේක අපිට අයින් කරගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. අත්තක් නෑ. නමුත් මේ අතු දිරලා තියෙන්නේ. ගැටලුවක් නෑ. නමුත් තව අතු දෙක තුනක් එන්න ඕනේ මේක පොළ ඉවත් කරන්න. ඒ නිසා මේ තියෙන තත්ත්වෙම ඉතුරු අලුත් තත්ත්වයට එන්න සුද්ධ කරලා ගමු. මම ඔයගොල්ලන්ට පෙන්නන්න මේ වගේම දැන් මේ පැලේ තරම් ගෙඩිය තියුන්නේ නැතුව අයින් කරපු ගහක් තියෙනවා මම ඊට කලින් හදපු එකක්. ඒකේ ගෙඩිය මීට කලින් ඉවත් කරා. ඉතින් මේ පැලේ ඉතාලම අලංකාරවත් විදිහට තියෙනවා. නමුත් මේ පැලේ තියෙන වර්ධනයත් එක්ක මේක අපිට සාමාන්‍යයෙන් අතු 3ක් අයින් කරන්න පුළුවන් දැන් තියෙන වර්ධනය අනුව. ඒකෙන්ද මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ පැලෙත් අතු 3ක් ඉවත් කරගන්න විදිහ. මොකද පොල් පැල හදපු යාළුවෝ ගොඩක් ඉන්නවා. ඉතින් ඒගොල්ලොන්ට එයාලගේ පැල නඩත්තු කරගන්න විදිහ ගැන තමයි තියෙන ලොකුම ගැටලුව. ඒ නිසා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ආරක්ෂාකාරීව කොහොමද කරගන්න පුළුවන් කියලා. ඒක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත්. නැන්දලා ඉන්න මගේ වීඩියෝත් එක්ක දිගටම මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් අතු ඉවත් කරගෙන ඊළඟ අතු පුහුණු කරගන්නේ කොහොමද කියලා.
සුද්ධ කරපු එකේ වුණාට කමන්නේ මේ කොටස් ටික අයින් කරගන්න. මේ කොටස් සුද්ධ කරලා මෙන්න මේව මේ කොටස් සුද්ධ කරන්න. එතකොට තමයි අත්ත හොඳට පාත් වෙලා හැදෙන්නේ. යාළුවනේ බලන්න මම කප්පාදුව කරලා අවසానයි. මෙන්න මේ ඔයගොල්ලන්ට පේන ඇති මගේ මේ පොල් පැලේ දලු අත්තට පස්සේ තියෙන ඊට කලින් අත්ත පොඩ්ඩක් පිච්චිලා වගේ තියෙනවා. මේ මෙහෙම වෙන්නේ එක හේතුවක් තමයි වැහි වතුර. මොකද මම අත්දැකීමෙන් දන්නා එක මේ මෙන්න මේ ආකාරයට කප්පාදු කරලා අපි තිබ්බහම මේ ඇතුළට වතුර ගලාගෙන ගිහිල්ලා ඒ වතුරින් තමයි මේ දලු කොලේ පිච්චෙන්නේ. ඒකින්ද ඔයගොල්ලෝ එහෙම කප්පාදු කරන අවස්ථාවල පැලේට තදින් වතුර අල්ලන්නත් එපා, වැස්සට අහු වෙන්න තියන්නත් එපා. ඉතින් දවස් සතියක් විතරවත් අඩුම හැවණ තියෙන පැත්තකින් තියලා පස්සේ මේ දැල්ල සාමාන්‍ය තත්ත්වයට පත් වුණාම අවුවට ඔරොත්තු දෙන තත්ත්වයට පත් වුණාට පස්සේ සාමාන්‍ය අවුව තියෙන තැනකින් තියන්න. මොකද මට මේ අතපසු වෙච්ච අවස්ථාවක තමයි මේ පැලේ මෙන්න විදිහට පිච්චිලා තියෙන්නේ. ඉතින් එහෙම වුණාම පැලේ තියෙන අලංකාරයට තමයි ලොකු හානියක් වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට වැදගත් වෙන්න ඇති කියලා මම අද මගේ වීඩියෝ තුලින් ගෙනව මෙන්න මේ කප්පාදු කරන ආකාරයත් ඒ ගෙඩි කට්ට අයින් කරපුවාම අපිට කරගන්න පුළුවන් අලංකාරවත් හැඩයත් එක්ක. ඉතින් ඔයගොල්ලන්ට පේනවාද මේ පැලේ අපිට පුළුවන් ඉතා අලංකාරදී දැන් පැතලි භාජනයකට දාලා මේ පැලේ ඉතුරු නඩත්තු කටයුතු කරගෙන යන්න. ඉතින් මම අද ඒ කොටස ඉදිරිපත් කරන්නේ නැහැ. ඔයගොල්ලන්ට තමන්ගේ සිතන්ගේ පරිදි කරගන්න පුළුවන් එහෙම අවශ්‍යතාවයක් තියෙනවා නම් මම උත්සාහ කරන්නේ තවදුරටත් මේ පෝච්චියම මේ පැලේ වර්ධනය කරගන්න තමයි මම උත්සාහ කරන්නේ. ඒකෙන් ඉතින් ඔයගොල්ලෝ මගේ වීඩියෝ තුලින් මොන හරි වැදගත් යමක් ගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් වීඩියෝත් එක රැඳෙන හිටපු ඔයගොල්ලන්ට බොහොමත්ම ස්තුතියි. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.